මේක තමයි ජේජු ට්‍රිප් එකේ අන්තිම දිනේ 3 වෙනි දවසේ. අපි අද උදේම ඇවිල්ලා ඉන්නවා මල්වත්ත බලන්න. පාකේ ඇතුළට යන්න ඕනේ ටිකට් අරන් එක්කෙනෙකුට චුරන් 6ක් වෙනවා. අපි ඇතුළට ගිහිල්ලා මල්වත්ත බලමු. ඉහලින් පලා ගන්න පුළුවන් ඒක. වරායට කිව්ව තියෙන ලස්සන දොඩම් වත්තක මේ දොඩම් වත්තට ඇතුළු වෙලා ඇත්තටම කන්න පුළුවන් ෆොටෝ ගන්න පුළුවන් ගෙදර අරන් යන්න බෑ එක්කෙනෙකුට රෝචනමක් වගේ තමයි ගන්නෙ ඊටම සුර මුදල ලංකාවේ ගානේ රුපියල් 700 750 වගේ මුදල ඇති තරම් කන්න පුළුවන් ඊටමත් මේකේ තියෙන විශේෂම දේ තමයි ජේජු වලට විතරක් ආවේනික දොඩම් ජාතිය මේක මේ අයිලන්ඩ් එකෙන් පිට ඒ කියන්නේ සවුත් කොරියා දැන් සවුත් කොරියාවලින් මෙහා කියන මේ ජේජු අයිලන්ඩ් එකේ විතරක්ම තියෙන දොඩම් ජාතියක් ඇඟට ගොඩක් ගුණදායකයි තමයි කියලා කියන්නේ. මෙයාලා කිසිම රසායන ද්‍රව්‍යයක් යොදන්නේ නැතුව, තාමත් කෘත්‍රිම දේවල් යොදන්නේ නැතුව, මොකර ජාති යොදන්නේ නැතුව ස්වභාවික හැදෙන හොඳම දොඩම් ජාතිය තමයි කියලා කියන්නේ. ඊට අමතරව මේ දොඩම් වලින් හදනවා ජේජු වලට ආවේනික චොක්ලට් එකක්. ඒක ඔයාලට ගන්න පුළුවන් ජේජු වලට ආපහු තියෙන ඕනම සුපර් මාකට් එකකින් එතකොට ඔයාලා ජේජු බණ තැන් වල තියෙන ඕනම තැනකින් ගන්න පුළුවන්. Okay, bye no. Okay. ඔන්න එහෙනම් ජේජු සංසාරේ නිම කරලා අපි යන්නේ දැන් ඇවිල්ලා ඉන්නේ ජේජු නැවතොට පොළට අපි ඇතුළට ගිහිල්ලා ටිකට් අරගෙන ඇතුළෙන් දවල්ට කාලා එහෙන් පිටත් එමු. ඇතුළට ගිහිල්ලා බලමු.
නැතුව දැන් වෙලාව රෑ 8:40යි. රෑ 9 වෙද්දී මේනව කොරියාවට ළඟා වෙනවා. ඉතින් අපි ලොක් එක නවත්තන්න යන්නේ. අපේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න.